మీకు ఇలాగ ఎగ్జాంపుల్గా ద మార్కెటింగ్ మేనేజర్ ఆఫ్ హడ్సన్ ఇండస్ట్రియల్ డిజైన్ ఎస్టిమేట్స్ దట్ ద కంపెనీ క్యాన్ సెల్ 25,000 బ్లూ విచెట్స్ ఫర్ 65 రూపీస్ పర్ యూనిట్ డ్యూరింగ్ అప్కమింగ్ ఇయర్. ఇదో హడ్సన్ ఇండస్ట్రియల్ డిజైన్కి ఎస్టిమేట్ కన్నవా ఏట లభ్యం అవృద్ధ వేద్ది ബ്ലൂ വിജറ്റ്സ് 25,000 വിൽക്കുന്ന പുലവാങ്ങിയാൽ എക്കാ കുപ്പിയാൽ ഹട്ട് പാകാനേ ദിസ് എസ്റ്റിമേറ്റ്സ് ബേസ്ഡ് ഓൺ ദ ഹിസ്റ്റിക്കൽ ഡിമാൻഡ് ഫോർ ബ്ലൂ വിജറ്റ്സ് ഹിസ്റ്റിക്കൽ ഡിമാൻഡ് നെത്താൻ അതീതേ തിപ്പ ഇല്ലുമ പദനം കറകിനുമായി മേ എസ്റ്റിമേറ്റ് കരുതിയേനെ ആസ് സപ്പോർട്ടഡ് ബൈ ന്യൂ അഡ്വർടൈസിംഗ് ക്യാമ്പയിൻസ് ഇൻ ദ ഫസ്റ്റ് ആൻഡ് തേർഡ് ക്വാർട്ടേഴ്സ് ഓഫ് ദി ഇയർ. ഡ്യൂറിംഗ് ദ ന്യൂ ഇയർ ഹോട്ട്സൺ ഡസൻ ഹാവ് എ ഫസ്റ്റ് ക്വാർട്ടർ അഡ്വർടൈസിംഗ് ക്യാമ്പയിൻ. ഫസ്റ്റ് ക്വാർട്ടർക്ക് അഡ്വർടൈസിംഗ് ക്യാമ്പയിനേക്കാൾ തീയാൻ പുലവാങ്ങിലാണ് ഹാ ഇതോട്ട് ചേഞ്ച് ഇൻ അഡ്വർടൈസിംഗ് ഏജൻസീസ് അറ്റ് ദാറ്റ് ടൈം ദിസ് ഈസ് ആൾസ് ഇൻ സെയിൽസ് ഓഫ് ജസ്റ്റ് 21,000 ബ്ലൂവിജറ്റ്സ് ഡ്യൂറിംഗ് ദ ഇയർ സെയിൽസ് വോളിയൂം വേരിയൻസ്. ഇതോട്ട് ഇയാളുടെ കാരണം പുലവാങ്ങിലാത്ത തന്നെ ബ്ലൂ വിജറ്റ്സ് റിസി എക്താഹാക്കിത്ര ഇതോട്ട് ഇയാളുടെ സെയിൽസ് വോളിയൂം വേരിയൻസ് തമ്മിൽ ആണ്. സെയിൽസ് വോളിയൂം വേരിയൻസ് ആണ് ആക്ച്വൽ യൂണിറ്റായി ബഡ്ജറ്റഡ് യൂണിറ്റ്സ് എത്ര വിനസ് വരിക്കരണം അപ്പി ബഡ്ജറ്റഡ് പ്രൈസ് പെർ യൂണിറ്റ്. ഇതോടെ ആക്ച്വലായി ബജറ്റായി എത്ര വെനസ് 25,000 ബജറ്റ് കളിത്തിയെന്നോ 28,000 ഹത്തിലെത്തിയെന്നെ 6,000 വെനസ് തന്നെ തോർമേക്കത്തേമ മേക്ക് മൾട്ടിപ്ലൈ കഴിഞ്ഞ ബജറ്റഡ് പ്രൈസ് റുപ്യ ഹെറ്റപ്പ് വേരിയൻസ് ഒക്കെയാണ് അൺഫേവറബിൾ ഇക ആറുദാഹ ഹെറ്റപ്പഹേ ദ്വിലക്ഷ ഹെറ്റദാഹ അൺഫേവറബിൾ ഇകൊക്കെ അപ്പൊ ഇതിപ്പോ ഗാന തരാൻ ഹതാകാൻ പോലാങ്ങിലാണ് ഹനെ തോട്ട് എന്നെ അൺഫേവറബിൾ വേരിയൻസ് ഇല്ല. ഇത് പാസിത്തിയാണ് സെയിൽസ് പ്രൈസ് വേരിയൻസ് റിപ്രസെന്റ്സ് ദ ഡിഫറൻസ് ബിറ്റ്വീൻ ആക്ച്വൽ സെയിൽസ് റുപ്പി ആൻഡ് ബജറ്റഡ് സെയിൽസ് റുപ്പി. അപ്പൊ ഈ തങ്ങിന്ന സെയിൽ പ്രൈസുകായി അപ്പൊ ഇത് അത്തരം വിൽക്കുന്ന പുലുവാങ്ങുന്ന സെല്ലിംഗ് പ്രൈസുകായി എത്ര വെനസ് തമായി മീൻ സെയിൽസ് പ്രൈസ് വേരിയൻസ് ഒക്കെ പിന്നെ ഒക്കേഡ് ബിക്കോസ് ആക്ച്വൽ പ്രൈസ് ഈസ് ഡിഫറെന്റ് ഫ്രോം ബജറ്റ് പ്രൈസ്. ബജറ്റ് പ്രൈസ് കിടമ അപ്പൊ ഈ തങ്ങിന്റെ പ്രൈസ് കിടമ വിൽക്കുന്ന വേണ്ടത്താം മേമ വേരിയൻസ് ഒക്കെയാണോ സെയിൽസ് പ്രൈസ് വേരിയൻസ് ഒക്കെയാണോ ആക്ച്വൽ സെയിൽസ് ക്യാൻ ഡിഫർ ഫ്രോം ബജറ്റഡ് സെയിൽസ് ഇത് ബിക്കോസ് ഓഫ് കമ്പനി ഹാസൻ ബീൻ ഏബിൾ ടു സെൽ ദ ബജറ്റഡ് നമ്പർ ഓഫ് യൂണിറ്റ്സ് ഓ ബിക്കോസ് പ്രൈസ് ഇറ്റ് റിസീവ്ഡ് ഇൻ ദ മാർക്കറ്റ് വാസ് ഡിഫറെന്റ് ബട്ട് ഇറ്റ് ഹാഡ് എക്സ്പെക്ടഡ് സെയിൽസ് പ്രൈസ് വേരിയൻസ് ക്വാണ്ടിഫൈസ് ദ ഡിഫറൻസസ് ഇൻ സെയിൽസ് ദറ്റ് റിസൾട്ട്സ് ഫ്രോം ഡിഫറൻസ് ഇൻ മാർക്കറ്റ് പ്രൈസ് ആൻഡ് സ്റ്റാൻഡേർഡ് പ്രൈസ്. ഇതോട്ട് ആക്ച്വൽ സെയിൽസ് വേണസ് വെൻപുലം ബജറ്റഡ് സെയിൽസ് വഴി സെയിൽസ് യൂണിറ്റ്സ് ഗാണ് വിനാസുണു ബജറ്റഡ് നമ്പർ ഓഫ് യൂണിറ്റ്സ് ഗാണ്ടോടെ ആക്ച്വൽ നമ്പർ ഓഫ് യൂണിറ്റ്സ് വിനാസുണു നെത്താം പ്രൈസ് ഒക്കെ വിനാസുണു ഇതോടെ മാർക്കറ്റ് കയറ്റിയാൽ പ്രൈസ് ഒക്കെ വിനാസുണു ഇതുകൊണ്ട് സെയിൽസ് പ്രൈസ് വേരിയൻസ് ക്വാണ്ടിഫൈസ് ദ ഡിഫറൻസ് ഇൻ സെയിൽസ് ദാറ്റ് റിസൾട്ട്സ്
from difference in market price and standard prices. ඒකෙදි කියන්නේ sales price variance කියන්නේ market එකේ තියෙන price එකයි standard price එකයි අතර වෙනස තමයි පෙන්වන්නේ. ඒ product එකට ඇත්තටම market එකේ තියෙන price එකයි අපි ඒ වෙලාව market එකේ තියෙන price එකයි standard price එකයි අපි හිතන් හිටපු price එකයි අතර වෙනස. එතකොට sales price variance ගන්න පුළුවන් actual price minus standard price into actual sales unit. එතකොට එක්සාම්පල් එකක් තියෙනවා Mixon Tech IT company manufactures mobile phones, designed a mobile phone of touchpad, estimates to sell for $500. එයාලා ඒ හදපු අලුත් ෆෝන් එක විකුණන්න estimate කරන්නේ $500 in the next year. When the model is introduced in the market, another competitor introduces a new mobile phone with almost similar features. ඒ වගේම features තියෙන තවත් phone model එකක් තව competitor කෙනෙක් introduce කරනවා. එතකොට due to these sales, director of Mixon Tech decided to reduce the price of the mobile phone by $25. එතකොට එහෙම එයා දැන් මේ විදිහට introduce කළාම එයාලට sale එකක් ගන්න බැරි වෙයිනේ. එතකොට එහෙම හිතලා sales director price එක අඩු කරනවා $25කින්. එතකොට $500 විකුණන්න හිටපු එක දැන් විකුණන්න වෙන්නේ $475කට. So that sales do not get impacted. Sales වල බලපෑමක් වුණේ නැහැ. එයාලා expect කරන් හිටපු sale selling ප්‍රමාණයම හම්බ වෙනවා. The company sells a total of 33 million mobile phones. එතකොට එයාලා expect කරා 3 million. එතකොට එයාලට ඇත්තටම 3 million හම්බ වෙනවා කියලා කියනවා. එතකොට price variance එක ගත්තොත් මේ විදියට ගන්න. Price variance එක කියන්නේ මිල දෙක අතර වෙනසනේ actual price එකයි budgeted price එක අතර වෙනස. Actual price එක මේකේ තියෙනවා $475යි. ඒ කියන්නේ $25කින් අඩු කරානේ $500ට විකුණන්න හිටපු එක. එතකොට $475. අපි budget කරේ $500ට. එතකොට ඒ දෙක අතර වෙනස එනවා 25ක්. මෙතන ආවේ අපේ වෙනස. ඊට පස්සේ actual unit sold. ඒ කියන්නේ අපි ඇත්තටම විකුණලා තියෙන්නේ මිලියන 3යි. එතකොට එකකින් 75 ගානේ මිලියන 3කට අපිට unfavorable variance එකක් එකකට 25 ගානේ අපිට මිලියන 3ට unfavorable variance එකක් එනවා මේ විදියට. ඊට පස්සේ Ceylon Limited manufactures fertilizer. Company has recently introduced a standard costing system and standard specifications are given below. මෙතන standard prices ටික දීලා තියෙනවා. මෙච්චර actual results of for April 2023 දීලා තියෙනවා. Direct materials, direct labor, variable overhead, fixed overhead, budgeted selling price එක, budgeted level of production and sales. ඒ ටික දීලා තියෙනවා. එතකොට මෙතන sales, production, direct materials, direct labor, variable overheads ටික දීලා තියෙනවා. අපිට කියනවා relevant variances for sales, direct materials, direct labor, variable overheads calculate කරන්න කියලා. එතකොට ඒක ගත්තොත් එහෙම ඉස්සෙල්ලාම අපි direct material price variance ගමු. ඒක අපේ ඒ විදිහටනේ මේ කතා කරේ. එතකොට direct material price variance direct material price variance ඒක අපි ගන්න actual price minus standard price ඒ දෙක අතර වෙනස standard price එකයි actual price එකයි අතර වෙනස අපි actual units ගානේ multiply කරනවා. එතකොට
actual price එක අපිට දීලා තියෙනවා direct materials වල actual price එක 1,60,000යි 90,000යි. Total cost එක 1,60,000යි direct materials වල actual cost එක. එතකොට 90,000කට 1,60,000යි නම් 1 kg එකක් 1 kg එකකට දශම අටයි. මේක අපේ බජට් එක දීලා තියෙනවා per kilogram 1.75. එතකොට අපි ඒ වගේ materials use කරලා තියෙනවා 90,000 kilogram use කරලා තියෙනවා. එතකොට price එකත් price variance per unit එනවා මෙතන. Per unit price variance එක 0.05 වගේ නෝ. එතකොට ඒක 90,000 වලින් ගත්තාම අපිට එනවා 4,500 unfavorable variance එක. direct material quantity variance. එතකොට ඒකෙන් කියන්නේ quantities දෙක අතර වෙනස. quantities දෙක අතර වෙනස කියන්නේ actual quantity එකයි standard quantity එකයි අතර වෙනසනේ. actual quantity minus standard quantity. එතකොට අපි standard price එකෙන් තමයි මේක multiply කරන්නේ. එතකොට actual quantity එක අපිට ආවා 90,000 standard quantity එක දීලා තිබ්බා direct materials අපි හිතන් හිටියා per 4 kilograms එක unit එකකට kilograms 4යි. එතකොට අපි හදලා තියෙනවා production එක 23. $92,000.
ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකේ තමයි. එතකොට මේකේ ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක දීලා තිබ්බේ 1.8. තොර ක්වොන්ටිටීස් දෙක අතර වෙනස එනවා 2000 2000 into 1.8 3600. ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක 1.75 නේ. 2 into 2000 into 1.75 3005. තෝට ඒකෙදි actual quantity එකට වඩා standard quantity එක වැඩියෙන් අපි හිතලා තියෙන. එතකොට actual quantity එක අඩුයි අරන් තියෙනවා. එතකොට ඒක අපිට favorable variance එකක්. ඩිලිට ගන්න තියෙන ඩිලිටේබ රේට් වේරියන්ස්. රේට් වේරියන්ස් කියන්නේ එතකොට ස්ටෑන්ඩඩ් රේට් එකයි ඇක්චුවල් රේට් එකයි අතර වෙනස. එතකොට ඇක්චුවල් රේට් එක මයිනස් ස්ටෑන්ඩඩ් රේට් ඉන්ටු ඇක්චුවල් අවර්ස් එතකොට අපිට මේක ඇක්චුවල් රේට් එක දීලා තියෙනවා 48,000 hours total ගිහින් තියෙනවා කියලා තියෙනවා. 576,000 576,000 තමා අපිට ගිහින් තියෙන. එතකොට 576,000 ගිහින් තියෙන්නේ මේ 48,000 hours වලට. එතකොට අපිට එක පැයකට ගන්න පුළුවන් 576,000 divide by 48,000. එතකොට එක labor hour එකකට එනවා rate එක, actual rate එක රුපියල් 12. එතකොට අපේ ස්ටෑන්ඩඩ් රේට් එක දීලා තිබ්බා 1 ගානේ කියලා තියෙනවා උඩින්. එතකොට ස්ටෑන්ඩඩ් රේට් එක ඩිරෙක්ට් ලේබර් 2 අවර්ස් ඇට් 10 රුපීස් පර් කියලා. එතකොට 10 රුපීස් තමයි අපේ ස්ටෑන්ඩඩ් රේට් එක. මේ විදිහට නින්නේ. එතකොට actual hours අපිට තියෙනවා. එතකොට අපිට 576,000 cost එකක් ගින් තියෙනවා 48,000 hours කියලා දීලා තිබේ. එතකොට මේ 48,000 තමයි අපේ actual direct labor hours. එතකොට අපේ rate දෙක අතර වෙනස per unit එනවා 2 rupees. 2 rupees into per hour එනවා 2 rupees. 2 rupees. එතකොට hours අපි 48,000 labor hours use කරලා තියෙනවා. ඒ හින්දා අපිට per hour එකට රුපියල් 10 රුපියල් දෙකක variance එකක් එනවා. ඒ වගේ hours 48,000 අපි use කරලා තියෙනවා. එතකොට එනවා මෙතන 96,000 variance එකක්. එතකොට actual එකට වඩා standard එක
අපි අඩුවෙන් තමයි අරන් තියෙන්නේ. එතකොට අපේ ඇක්චුවල් එක වැඩි වෙලා තියෙන්නේ. ඇක්චුවල් රේට් එක වැඩි වෙලා තියෙනවා කියන්නේ අන්ෆේවරබල් වේරියන්ස් එක. ඊළඟට ඩිරෙක්ට් ලේබර් එෆිෂියන්සි වේරියන්ස්. එෆිෂියන්සි එක නම් අවර්ස් දෙක, ඒ කියන්නේ ඇක්චුවල් අවර්ස් මයිනස් ස්ටෑන්ඩර්ඩ් අවර්ස් ඉන්ටු ස්ටෑන්ඩර්ඩ් රේට් එක තමයි අපි ගන්න. ඇක්චුවල් අවර්ස් actual hours අපිට ගිහින් තියෙනවා කියලා දීලා තිබ්බ 48,000 hours. එතකොට standard hours අපිට දීලා තියෙනවා 2 per 2 hours at 10 per hour කියලා. 2 hours තමයි මේක විදිහට එක unit එකකට. ඒ වගේ units අපිට 23,000 හදලා තියෙනවා. එක unit එකට 2 hours නම් units 23,000 units වලට 2 into 23 46,000. ස්ටෑන්ඩඩ් රේට් එක දීලා තියෙනවා මෙතන රුපියල් 10. එතකොට අවර්ස් අතර වෙනස 2000ක් කිව්වා. එතකොට අවර්ස් වේරියන්ස් 2000යි 2000. ඊට පස්සේ ඒක අපි ස්ටෑන්ඩර්ඩ් රේට් එකේ මල්ටිප්ලයි කළාම එනවා 20,000 රුපීස්. අපි ඉතින් ඉන්නේ 46,000 අවර්ස් යයි කියලා. හැබැයි අපිට 48,000 අවර්ස් ගිහින් තියෙනවා කියන්නේ අපිට වැඩියෙන් අවර්ස් ගිහින් තියෙනවා. එතකොට මේක අන්ෆේවරබල් වේරියන්ස් එකක්. ඊළඟට තියෙනවා variable overhead spending hours අපිට ගන්න පුළුවන්. variable overhead spending hours වලට ගන්නවා නම් එන්නේ actual rate එකයි standard rate එකයි අතර වෙනස අපි actual work hours වලින් multiply කරමු. එතකොට මෙතන එනවා actual rate එක overheads variable overheads වල actual rate එක මෙතන දීලා තියෙනවා 350,000. 350,000 කියන්නේ අපිට ගිහින් තියෙන අවර්ස් ගාන ගත්තොත් එහෙම ඒකෙන් බෙදලා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ 350,000 වලින් අපේ ඉලෙක් පොස්ට් එක 2 අවර්ස් නේ, 2 අවර්ස් ගිහින් තියෙන එක යුනිට් එක 2 අවර්ස් into 23,000 into 8.25 ඒකෙන් අඩු කරලා ගන්නත් පුළුවන්. එතකොට නැත්තම් ඒ විදිහට ගත්තොත් එහෙනම් actual rate නැත්තම් actual rate එක දීලා තියෙනවා. ඒක අපිට actual hours ගිහින් තියෙන්නේ direct labor hours වලින් ගන්නේ hours 48,000 ගිහින් තියෙනවා කියලා දීලා තියෙන්නේ.
එහෙම ගත්තත් එන්න. ඇක්චුවල් රේට් එක එතකොට එනවා 7.2 නා. ස්ටෑන්ඩඩ් රේට් එක අපිට දීලා තිබ්බ මෙතන උඩින් 8.25 per hour. එතකොට අපි ඇක්චුවල් අවර්ස් 48,000 තමයි වැඩ කරලා තියෙන්නේ. එතකොට මේ දෙක අතර වෙනස වෙනවා. මේක නැත්තම් අපිට ගන්න පුළුවන්. Actual working variable overheads. Minus standard variable overheads. The actual එක දීලා තියෙනවා 350,000. ස්ටෑන්ඩඩ් එක අපිට පුළුවන් හොයාගන්න එක අවර් එකකට 8.25 කියලා දීලා තිබ්බා. ඒ වගේ අවර්ස් අපිට එක යුනිට් එකකට 2 අවර්ස් යුනිට්ස් 23,000 හදනවා. කියන්නේ අපිට ටෝටල් අවර්ස් ගිහින් තියෙනවා 48,000 අවර්ස් කියලානේ මෙතන ඇක්චුවල් අවර්ස් දීලා තියෙන්නේ. ඇක්චුවල් අවර්ස් 48,000. එතකොට ඇක්චුවල් අවර්ස් 48,000 into 8.25. ස්ටෑන්ඩඩ් රේට් එක තියෙන්නේ 8.25. එතකොට මේ දෙක අතර වෙනස වෙනවා. $46,000 unfavorable variance එක. ඊටස්සේ සේල්ස් වේරියන්ස් එක, සේල්ස් ප්‍රයිස් වේරියන්ස් එකයි, සේල්ස් ක්වොන්ටිටි වේරියන්ස් එකයි. සේල්ස් ප්‍රයිස් වේරියන්ස් සේල්ස් ප්‍රයිස් වේරියන්ස් කියන්නේ ප්‍රයිසස් දෙක අතර වෙනස. ඇක්චුවල් ප්‍රයිස් එකයි ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකයි අතර වෙනස. ඇක්චුවල් ප්‍රයිස් එක into standard con actual quantity. Sold. එතකොට actual selling price එක අපිට දීලා තියෙන්නේ revenue එක දීලා තියෙනවා 1,276,000 rupees. ඒක අපිට අරන් තියෙන්නේ
22,000 units වෙන්නේ. එතකොට units 22,000කට අපිට මේ විදිහට වෙනම එකක් තියෙනවා. ඒක අපි බෙදලා ගත්තොත් එහෙම units 22,000 එක යුනිට් එකකට 58 රුපීස් එනවා. ඊටස් අපිට කියනවා මේකේ ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක. Budgeted selling price is normally calculated to achieve a markup of 30% on unit cost. Standard selling price එක ගන්න අපි markup එකක් තියාගෙන 30%ක ලාභාන්තිකයක් තියාගෙන කියලා කියනවා unit cost එක. අපිට ඒතකොට unit cost එක ඉස්සෙල්ලා හොයාගන්න වෙනවා. Unit cost එක අපිට හොයාගන්න පුළුවන් direct materials වලින් ඒක ගත්තොත් එහෙම මෙහෙම ගමු. Direct materials 4 kilograms at 1.75 per kilogram. එතකොට kilogram එකට 1.75 නම් kilo 4ක් ගන්නවනේ එක unit එකකට. එතකොට එනවා එක unit එකකට kilogram 4ක් කියන්නේ per kilogram එකකට 1.75 කියන්නේ kilo 1.75 kilogram 4ෙන් multiply කරාම එනවා 7 rupees. Direct material cost එක යනවා එක unit එකට. එතකොට 7 rupees. එතකොට දැන් මෙතන ඩිරෙන් මටීරියල් එක එන්නේ අපිට 1 kg එකකට 1.75 ගන්න කිලෝග්‍රෑම් 4ක් යනවා 4 into 1.75 7 රුපීස් කියලා එනවා. එතකොට ඩිරෙක්ට් ලේබර් එකකට ගත්තොත් එහෙම යුනිට් එකකට දීලා තියෙනවා 2 hours at 10 per hour. 10 රුපියල් 10යි එක hour එකකට. ඒ වගේ hours දෙකක් යනවා. ඒ කියන්නේ 20 rupees.
ඉටස්සේ අපිට variable overheads යනවා. 2 hours at 8.25 per hour. එතකොට cover එකකට 8.25 නම් hours දෙකට 16.5. ඉන්ටර්ස් ෆික්ස්ඩ් ඕවර්හෙඩ් එකක් තියෙනවා. ලේබවර්ස් එතකොට එක යුනිට් එක 2 hours. ඒ වගේ ඒ හින්දා ෆික්ස්ඩ් ඕවර්හෙඩ් එකත් 2 hours වලට තමයි අරගන්නේ. එතකොට 0.25 into 2 hours 0.50. එතකොට මේ ටිකේ කොස්ට් එක එනවා per unit cost එක. මේ 44 එකට 30% මාකප් එකක් එනවා. හතලිස් හතරෙන් 30ක් කියන්නේ 13.2. එතකොට සෙලින් ප්‍රයිස් එක එනවා. මේක තමයි ස්ටෑන්ඩඩ් සෙලින් ප්‍රයිස් එක. ඇක්චුවල් ක්වොන්ටිටි සෝල්ඩ් අපිට දීලා තියෙනවා. එතකොට units with the total කියලා දීලා තියෙන රෙවෙනිව එක. එතකොට 22,000 තමයි ඇක්චුවල් සෝල්ඩ් යුනිට්ස්. එතකොට ප්‍රයිස් වේරියන්ස් එක එක යුනිට් එකට එනවා මෙතන 1.20 වගේ. එතකොට ඒ වගේ යුනිට්ස් 22,000 කියන්නේ මෙතන එනවා ප්‍රයිස් වේරියන්ස් එක. ඒ කියන්නේ අපිට අපි හිතන් හිටියා 52 20කට තමයි විකුණන්න පුළුවන් කියලා. හැබැයි අපිට 58කට විකුණන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ෆේවරබල් වේරියන්ස් එකක් තමයි තියෙන්නේ. ඊට සේල්ස් ක්වොන්ටිටි වේරියන්ස් නැත්නම් සේල්ස් වොලියුම් වේරියන්ස් කියනවා. සේල්ස් වොලියුම් වේරියන්ස් එක ක්වොන්ටිටිස් දෙක අතර වෙනස. එතකොට ඇක්චුවල් ක්වොන්ටිටි මයිනස් ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි. Into standard price. Actual quantity එක 22,000 එක දීලා තිබ්බනේ. Total standard quantity එක 24,000. 24,000 තමයි බජට් එක. ස්ටෑන්ඩඩ් රේට් එක 57.20. තෝරනා 2000 into 57.20
unfavorable variance එකක්. අපි හිතන් හිටපු ගාන අපිට විකුණන්න හම්බ වෙලා නැහැ කියන්නේ unfavorable variance එකක් තියෙන. මෙතන වේරියබල් ඕවර් හෙඩ් එක ගත්තොත් මෙතන ඉන්නේ ෆේවරබල් එකක් නේ. ඒ කියන්නේ අපි ඇක්චුවල් එක 350,000 නේ, අපි එක්ස්පෙක්ට් කරනවා 396,000 වේරියබල් ඕවර් හෙඩ් එකක් ඒ කියලා. හැබැයි අපිට 350,000 විතරයි ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ අපිට 46,000 වේරියබල් වේරියන්ස් එක ෆේවරබල් වේරියන්ස් එකක් තියෙනවා. අපි එතකොට මෙතන ගත්තා ස්ටෑන්ඩඩ් එකට වඩා ඇක්චුවල් එක අඩුයි. කොස්ට් එක අඩු වෙලානේ තියෙන්නේ ඇක්චුවල් එක. එතකොට මෙතන ඉන්නේ ෆේවරබල් වේරියන්ස් එක. මෙතන එතකොට ෆේවරබල් ප්‍රයිස් වේරියන්ස්, අන්ෆේවරබල් වොලියුම් වේරියන්ස්. මේ ටික හරි.